අයිබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනා මේ වීඩියෝ එක බලන. මම අද ඔයාලට කියන්නන්නේ කොහොමද WordPress install කරගන්නේ ඔයාලගේ domain එකට කියලා. එහෙම නැත්නම් cPanel එකට කොහොමද ඔයාලගේ WordPress site එක install කරගන්නේ කියලා. මුලින්ම ඔයාලට සිද්ධ වෙනවා WordPress zip file එක download කරගන්න. මෙන්න මේ link එකට ගියා නම් ඔයාලට මම link එක පහළ description එකේ දාන්න. ඔයාලට මෙන්න මේ වගේ interface එකක් කරා download කරගැනීමේ හැකියාව ලැබෙනවා. මෙන්න මෙතනින් download කරගන්න. මම දැනට මම download කරගෙන තියෙන්නේ. මේ තියෙන file එක zip file එක. මේ වගේ zip file එකක් ඔයාලටත් download කරපුවම බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලගේ cPanel එකට log වෙන්න වෙනවා මේ WordPress එක install කරගන්න. cPanel එකට log වෙන්න ඔයාලගේ නමයි password එකයි username එකයි password එකයි දීලා මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ cPanel එකට log වුණාම. මේක දැක්කාම ගොඩක් බය වෙන්න එපා. මේක අපි ඉදිරියට කරන් යන වීඩියෝ වලදී ඔයාලට දැනගන්න පුළුවන් වෙයි මොනවාද මේ තියෙන ඔක්කොම icons ගැන. මෙතනින් මුලින්ම file manager and files යටතේ තියෙන මෙන්න මේ වගේ interface එකක් ඔයාලට දැක ගන්න පුළුවන් file manager ගියාම. ඉතින් මේ public html කියන location එකේ තමයි අපි අපේ WordPress site එක store කරන්න වෙන්නේ, upload කරන්න පුළුවන් වෙන්නේ. ඒක upload වලට යන්න. ගියාම ඔයාලගේ file එක drag කරගෙන ආවිලා මෙතනින් drop කරපුවම මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් ඔයාලට load වෙනවා. ඊට පස්සේ මෙතනින් reload දෙන්න. reload දුන්නාම මේ වගේ zip file එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක මෙතන right click කරලා extract කරන්න. දැන් මේ WordPress file එක ඔයාලට පුළුවන් open කරගන්න. මෙන්න මේ වගේ file ගොඩක් එනවා. ඔයාලා ඒක select all කරලා move දෙන්න. move දුන්නාම අපිට මේ public html කියන එකට තමයි move කරගන්න ඕනේ. ඒක නිසා මේ WordPress කියන එක එතනින් අයින් කරන්න. අයින් කරලා move files කියලා දෙන්න. ඊට පස්සේ up one level කියලා දුන්නාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ file set එක. ඊට පස්සේ මෙන්න මේ zip file එක delete කරගන්න. ඊට පස්සේ මේ WordPress කියන folder එකක් delete කරගන්න. අපි ඒක තමයි extract කරගත්තේ. හරි. අපි අප්ලෝඩ් කරගත්තා දැන් WordPress එක cPanel එකට. දැන් තියෙන්නේ database එක create කරගන්න. හරි. අපි දැන් database එක හදාගන්න යන්නේ. ඔයාලා යන්න database category එක යටතේ තියෙන MySQL database කියන එකට open new tab දෙන්න. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් create new database කියන එකේ ඔයාලට කැමති නමක් මෙතනින් දෙන්න. මම මෙතෙන්ට simple විදියට දෙනවා මේ නම. ඊට පස්සේ create database press කරන්න. ඊට පස්සේ මෙතන database එකක් create කරලා දෙනවා. ඒක copy කරලා ඔයාලා කොහේ හරි note කරලා තියාගන්න. අපිට ඒක අවශ්‍ය වෙනවා install එකේදී. installing එකේදී මම මේවා copy කරගන්නවා, paste කරගන්නවා.
ඊට පස්සේ මෙතනින් go back යන්න. ඊට පස්සේ MySQL add user කියන එකට ගිහිල්ලා ක්ලික් කරපුවාම මෙතන password generate එකේ ක්ලික් කරපුවාම ඔයාලට password එක generate කරලා දෙනවා. ඒක copy කරගන්න. copy කරලා I have copied this ඒක ටික් එක දාලා මේකත් කොහේ හරි ඔයාලා මේ save කරගන්න තියාගන්න password කියලා. අපි මේ විදිහට ඒක save කරගන්නවා. ඊට පස්සේ create user දෙන්න. මෙන්න මේ username එකත් ඔයාලා note කරගන්න. ඔයාලගේ notepad එකේ හරි word file එකේ හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ add user to database. user add කරගන්න database එකට. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට යන්න add user to database කියන තැනට. ගියාම ඔයාලට පේනවා මේ මෙතන auto add වෙලා තියෙනවා. ඒක add කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ option ගොඩක් එනවා. ඒක all click කරලා all privilege දෙන්න. මේ drop කියන එක විතරක් untick කරන්න. ඊට පස්සේ make changes දෙන්න. ඊට පස්සේ හරි අපේ database user create කරා. හරි. දැන් මෙන්න මේ විදිහට ඔයාලගේ domain එකට ගිහිල්ලා refresh කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ interface එකක්. WordPress එකේ installing process එක තමයි මෙතන ඉඳන් පටන් ගන්නෙ. මෙතනින් ඔයාලට පුළුවන් language එක select කරලා continue වෙන්න. ඉතින් අපේ ඊට පස්සේ එනවා welcome to WordPress කියලා. මෙතනදී let's go දුන්නාම ඔයාලට පුළුවන් database name, username, password එකක් ඒ ටික fill කරගන්න. අපි ඉස්සෙල්ලා note down කරගත්ත ඒවා මෙතනින් fill කරගන්න. database name එක username එකත් ගන්නවා මම මේ වගේ. password මම මේක මෙතන database host එක කොහොමම තියෙනවා. table මේක මෙතන ඔයාලා කැමති නමක් දෙන්න එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ submit press කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ message එකක් එනවා. install එක run කරන්න තියෙන්නේ. site title එක දෙන්න පුළුවන් ඔයාලට. ඔයාලගේ website එකේ title එකක් දෙන්න පුළුවන් මොකක් හරි. මම මෙතන දැනට දෙනවා my test site කියලා. username එක දෙන්න. username එකක් දෙන්න. මෙතනදී username එක වෙන්නේ ඔයාලගේ WordPress එකට log වෙන්න username එක. මේ password එක මේ දෙකම ඔයාලා කොහේ හරි copy කරලා තියාගන්න. ඊට පස්සේ ඔයාලගේ email එක දෙන්න. ඊට පස්සේ එන්න මේ password එක username එකයි මේ වගේ ඔයාලා copy කරගන්න.
ඊට පස්සේ install WordPress දෙන්න. මේක save දුන්නත් කමක් නැහැ. මම දැනට never කියලා දෙනවා. අපේ WordPress එක දැන් install වෙලා තියෙන්නේ. login වෙන්න දෙන්න. දැන් ඔයාලා අර note කරගත්ත WordPress එකට log වෙන username එකයි password එකයි මෙතනදී ඇතුළත් කරලා password එකක් තියෙනවා ඒ වගේ අපි මේකත් paste කරගන්න. මෙතනින් remember me tick එක දාන්න. කැමති නම් ඊට පස්සේ log වෙන්න තියෙනවා. මෙන්න මේක තමයි ඔයාලට back end එකේ බලා ගන්න පුළුවන් WordPress එකක් install කරගත්තාම. ඊට පස්සේ මෙතනින් ගිහලා visit site දුන්නාම ඔයාලට ඔයාලගේ website එකේ welcome page එක බලා ගන්න පුළුවන්.